නව තාක්ෂණය පිළිබඳ Zoom වැඩමුළු මාලාව. ඉතාමත් ආදරෙන් පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම මේ ටෙක් බස් ශ්‍රී ලංකා වෙබිනාරයකට. ඉතින් අද දවසේ අපේ ටොපික් එක වෙන්නේ ලෝකය වෙනස් කරන ඉංජිනේරු ක්‍රමශිල්ප කියන එක. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ශ්‍රී ආයතනයේ නියෝජනය කරමින් ප්‍රධානීව දෙන්නෙක්. ඉතින් මම හඳුන්වා දෙන්නම් ප්‍රථමයෙන් මහාචාර්ය සමන් තිලකසිරි පීඨාධිපති ශ්‍රී ඉංජිනේරු පීඨය. ඒ වගේම අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මහාචාර්ය ශූලාන්ත කුලසේකර සහකාර පීඨාධිපති ශ්‍රී ඉංජිනේරු පීඨය. ඉතින් ස්ලිට් ආයතනයත් එක්ක අපි දිගින් දිගට මේ වෙබිනාර් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් මේ වෙද්දි ලංකාවේ අපි හැමෝම මුළු රටක් වශයෙන් මුහුණ දෙන දෙයක් තමයි මේ විදුලි අර්බුදය. මේ වෙද්දිත් ලංකාවේ ගොඩක් පැතිවලට මේ පවර් කට්ස් ඇති. මොකද අද දිනේදීත් මෙහෙම පැය දෙකෙන් දෙකට විදුලිය කප්පාදු කරනවා කියලා අපිට දැනෙන්න තියෙන නිසා ඒක නිසා සමහරක් අයට අපිත් එක්ක ජොයින් වෙන්න බැරුව ඇති. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් පස්සේ හරි ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක මේ වෙබිනාර් එක ෂෙයා කරගන්න. මොකද අපේ Facebook page එකට සහ YouTube page එකට මේ link එක මේ වීඩියෝ එක මේ විදිහටම අප්ලෝඩ් වෙනවා. ෂෙයා කරගන්න ඕන නම් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම මේ මොහොතේ කවුරු හරි ඉන්නවා නම් අපිත් එක්ක ජොයින් වෙන්න කැමති. ඒගොල්ලන්ටත් මේ link එක යවන්න. මොකද මේක ඔයගොල්ලන්ටත් ගොඩක් වටිනවා කියලා අපි හිතන නිසා I think අද දවසේ මම ආයෙත් මතක් කරන්න කැමතියි. අපි කතා කරන්න යන මාතෘකාව තමයි ලෝකය වෙනස් කරන ඉංජිනේරු ක්‍රමශිල්ප කියන එක. මම හිතනවා අද අපිත් එක්ක මේ දැන් මේ විදිහට තුලා ඉන්න හැමෝටම ඉන්ට්‍රස්ටිං ටොපික් එකක් කියලා. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව පටන් ගමු. මම ඉස්සෙල්ලාම ප්‍රථමයෙන් ආරාධනා කරනවා මහාචාර්ය සමන් තිලකසිරි මහතාට පීඨාධිපති ස්ලිට් ඉංජිනේරු ආයතනය. Naveksha, thank you. මම මුලින්ම මගේ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. අද අපේ මාතෘකාව තියෙන්නේ ලෝකය වෙනස් කරන ඉංජිනේරු නිර්මාණ, නව ඉංජිනේරු නිර්මාණ සම්බන්ධයෙන්. එතකොට අපි මේ ගැන කතා කරනකොට මුලින්ම අපගේ පරිණාමය මේ ඉංජිනේරු නිර්මාණ අද අපි දකින ඉංජිනේරු නව නිර්මාණ සම්බන්ධව අපේ පරිණාමය කොහොමද සිද්ධ වුණේ කියලා මම පළවෙනිම මතක් කරන්න ඕනේ. දැන් මේකෙදී මෙහිදී අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න වෙන්නේ අපගේ තාක්ෂණයක් තිබුණා. උදාහරණයක් ඇටියට බැලුවොත් එහෙම අපේ තාක්ෂණ ක්‍රමය රඳා පවතින තිබුණේ වැවයි දාගැබයි කියන සංකල්පය මත. එතකොට මේ වැව කියන්නේ එක තැනක තියෙන වතුර ගොඩක් නෙමෙයි. හැමතැනම වැව හදන්නත් බෑ. එතකොට මේ සම්බන්ධව මේ වැව හදන්න පුළුවන් තැන් තිබෙනවා. ඒතර තැන් පිළිබඳව අධ්‍යයනයක් කරලා ඒ තැන් අපි සුසුකම් බලලා ඒ අනුව තමයි අපිට වැව හදන්න පුළුවන්. එතකොට මේ වැව බැම්ම කියන්නේ නිකම් පස් ගොඩක් විතරක් නෙමෙයි. ඒ වැව බැම්ම තද කරන්න ඕන පීඩනය මොකක්ද? ඒ ගන්න පුළුවන් අපේ පස් වර්ග මොනවද? ඒ පිළිබඳ විශාල තාක්ෂණයක් තියෙනවා. ඒ වගේම අපි ගත්තොත් එහෙම අපේ විහෙර විහාර කර්මාන්ත විශාල විහෙර විහාර තියෙනවා. මේ හැම විහෙර විහාරයක්ම අපිට ඕන තැනක හදන්න බෑ. ඒ වගේම ඒවා අවුරුදු දහස් ගානකද පවතිලා තියෙනවා. එතකොට මේ වගේ තාක්ෂණයක් අපිට තිබුණා. උදාහරණයකට මේ වගේ සීගිරි ගල මුදුනට අපි වතුර ගෙනිච්චා කියලා. ඒතර මේ වගේ වාරි කර්මාන්තයක් අපිට තිබුණා. අපේ ජල කර්මාන්තයක් තිබුණා. උදාහරණයකට මේ වගේ මේ මාදුරුවේ ජලාශය තිබෙන සොරවු. එතන මේ මාදුරුවේ ජලාශය තිබෙන සොරවු අපි නවීන තාක්ෂණය අනුව ගණනය කිරීම කරලා අපේ නවීන තාක්ෂණය පාවිච්චි කරලා බලනකොට අන්තිමට අපි සොරව දාන්න තීරණය කරපු තැන හාරනකොට තමයි පරම සොරව හම්බුනේ. මේ වගේ විශාල තාක්ෂණයක් අපිට තිබුණා. හැබැයි ඒ තාක්ෂණය ඒ අවුරුදු 2000 විතර කලින් මේ වගේ විතර තාක්ෂණයක් තිබුණා. ඒතකොට ඒ නිර්මාණ ඒ තාක්ෂණ හැකියාවන් වැඩි දියුණු කරන්න නැතුව ක්‍රමයෙන් අභාවයට ගියා. ඒතකොට අද අපි කරන්නේ ඇත්තටම අද අපි පාවිච්චි කරන්නේ නවීන තාක්ෂණය කියලා පාවිච්චි කරන්නේ බටහිර ලෝකයෙන් අපිට ලැබිච්ච දේවල්. ඉතින් ඒ හින්දා මම ප්‍රධාන වශයෙන් මගේ කතාවේ බලාපොරොත්තු වෙන්නේ අපි කාර්මික විප්ලව මේ කාර්මික විප්ලව කොච්චර අපිට දායක වුණාද? මේ වගේ කාර්මික විප්ලව ඇත්තටම වෙලා තියෙන්නේ බටහිර රටවල. එතකොට
මේ කාර්මික විප්ලව ගැන තමයි අද මම ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. එතකොට ඒ ඉතිහාසය මතක් කරන ගම අපි මේ ඉතිහාසයට මේකට එනවා. එතකොට මේවා වෙලා තියෙන්නේ අපි උදාහරණයකට පළවෙනි කාර්මික විප්ලවය වෙලා තිබෙන්නේ 18 වෙනි සතවර්ෂයේ මැද භාගයේ නම් 19 වෙනි සතවර්ෂයේ මැද භාගයේ. එතකොට මේක ඇත්තටම කාලයත් එක්ක බැලුවොත් එහෙම අලුත් දෙයක්. අපිට 2000 අවුරුදු 2000කට කලිනුත් මේ තාක්ෂණය තිබෙන්නේ නැති. හැබැයි ඒ වෙනුවට අපි අද පාවිච්චි කරන වෙන තාක්ෂණ. එතකොට මේ තාක්ෂණයේදී පළවෙනි කාර්මික විප්ලවයේ බැලුවොත් එහෙම වාෂ්ප යන්ත්‍රය ජේම්ස් වොට් කියන පුද්ගලයා වාෂ්ප යන්ත්‍රය නිපදවලා විශාල වෙනසක් කරා. විශාල විප්ලවයක් කරා කාර්මිකාංශයේ. ඒකම උදාහරණයකට බැලුවොත් එහෙම මේ වගේ යකඩ පාලම් හදන. මේ වගේ තාක්ෂණ කලින් තිබුණේ නැහැ. ඒ තාක්ෂණය අලුතෙන් ලෝකට හඳුන්වලා තියෙනවා. ඒ වගේම අපි පෙදිව වෙන යන්ත්‍ර මේ වගේ යන්ත්‍ර තිබුණේ නැහැ. දැන් බැලුවොත් එහෙම අපි ඊටාත්ම බොහොම සුළු නිපැයුමක් වෙන්න පුළුවන්. හැබැයි ඒ දවස්වල හැටියට ඊටාත්ම වැදගත් නිපැයුම. මේ ලෝකයේ රෙවොලුෂනයිස් කරපු විප්ලවීකරණ නිෂ්පාදනය. එතකොට මේ වගේ ආරම්භිච්ච කාර්මික විප්ලවය අපි කියන දෙවන කාර්මික විප්ලවයට යනකොට ඒකෙදී ඒ දෙවන කාර්මික විප්ලවය පවත්ුනේ 19 වෙනි සතවර්ෂයේ මැද භාගයේ ඉඳන් පළවෙනි ලෝක යුද්ධය සමය වෙනකම් 1914 වෙනකම්. එතකොට මේ දෙවනි කාර්මික විප්ලවයේදී ප්‍රධාන වශයෙන් අපි කරේ කොහොමද අපගේ නිපැයුම් කරන්නේ විශාල ප්‍රමාණයක් නිපැයුම් කරන්නේ කොහොමද? ඒක තමයි පළවෙනි එක අරමුණක් කරේ. අනිත් එක තමයි මේ කොහොමද අපි විශාල වශයෙන් නිෂ්පාදනය කරන මේ භාණ්ඩ කියන ද්‍රව්‍ය භාණ්ඩ ප්‍රවාහනය කරන්නේ. මගී ප්‍රවාහනය කරන්නේ. එතකොට ඒ වගේම තමයි දැන් මේක බැලුවොත් එහෙම අපි පළවෙනි කාර්යත නිෂ්පාදනය කරේ ෆෝඩ්. ඒ කරේ දෙවන ඉන්ඩස්ට්‍රියල් රෙවොලුෂන්. එහෙම නැත්නම් කාර්මික විප්ලව අවස්ථාව. ඒ වගේම sannivedanaය තැනක ඉඳන් අනිත් තැනකට කොහොමද අපි sannivedanaya කරන්නේ? ඒකත් අපි පළමුවෙන් නිෂ්පාදනය කරේ දෙවන කාර්මික විප්ලවයේ අවස්ථාව. එතකොට මේ වගේ දෙවන කාර්මික විප්ලවයේ පැවතුණා 1914 වගේ. ඒ වගේම ඊට පස්සේ දෙවන ලෝක යුද්ධ ඉවරනකම් අපිට ලොකු වෙනසක් වුණේ නැහැ. දෙවන ලෝක යුද්ධ අවසන් වුණාන් පස්සේ 1947 ඉඳන් 2010 වගේ වෙනකම් තුන්වෙනි කාර්මික විප්ලවයේ පැවතුණා. එතකොට මේ තුන්වෙනි කාර්මික විප්ලවයේදී ප්‍රධාන වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන් පරිගණක දැනුම, පරිගණක භාවිතය ඉතාමත්ම වැඩි දියුණුව. දැන් මේ ප්‍රස්තාරය බැලුවොත් එහෙම මේ ප්‍රස්තාරයේ තියෙනවා අවුරුද්දයි අපි තාක්ෂණය වෙනස් වෙච්ච හැටි. මුලින්ම පාවිච්චි කළේ අපි ඇනලොග් කියන තාක්ෂණය තමයි පරිගණක වලට පාවිච්චි කරන්නේ. ඒතර මේ ඇනලොග් තාක්ෂණය 1986 දී 100%ක්ම පැවතුණා. ඊට පස්සේ ටික අඩු වෙලා ගිහිල්ලා අන්තිමට 2010 වගේ වෙනකොට සම්පූර්ණ ඩිජිටල් තාක්ෂණයට එහෙම නැත්නම් ඩිජිටලීකරණයට පත් වුණා. එතකොට ඒ එකම විශාල වෙනසක් අපේ සමාජයේ දකින්න ලැබුණා. උදාහරණයකට බැලුවොත් එහෙම දැන් මුලින්ම කැසට් රෙකෝඩර්. කැසට් රෙකෝඩින් රෙකෝඩ් කරපු කැසට් එක අද රෙකෝඩ් කරන ඇත්තරම අපි බොහොම පුංචි චිප් එකකින් ඒ දත්ත ප්‍රමාණය අපිට කපඩා කරන්න පුළුවන්. ඒ වගේම සුපර් කම්පියුටර්ස් පාවිච්චි කර අන්තිමට මේක තුන්වෙනි කාර්මික විප්ලව අවස්ථාව. එතකොට තුන්වෙනි කාර්මික විප්ලව අවස්ථාවේදී අපි කම්පියුටර්ස් පාවිච්චි කළා පරිගණක පාවිච්චි කරලා ඉතාමත්ම ඉදිරියට ගියා. ඒක පැවතුණා ඇත්තටම 2010 වගේ
මේ සාමාන්‍යයෙන් 2010 ආසන්න කාලවකවානුව ඇතුළත. ඊට පස්සේ අපි fourth industrial revolution එක ආවා. එතකොට මේ fourth industrial revolution එක එනකොට එහෙම නැත්නම් කාර්මික විප්ලවය එනකොට අපිට ඇත්තටම තිබුණේ ගොඩක් තාක්ෂණය තිබුණේ ඩිජිටල් තාක්ෂණය පාවිච්චි කරලා. එතකොට මේකෙදී ප්‍රධාන වශයෙන් රොබෝ වරු එහෙම නැත්නම් අපි හිතන්න unmanned drivers වගේ විශාල තාක්ෂණය මේ කාල පරිච්ඡේදයේ පාවිච්චි වුණා. දැන් අපේ ස්විට් එක හැටියට අපි රොබෝ ෆෙස් කියලා කම්පිටිෂන් එකක් තියෙනවා. එහෙම නැත්නම් තරංගාවලියක් තියෙනවා. එතකොට මේ රොබෝ ෆෙස් තරංගාවලිය ඒක තරංගාවලියක් විතරක් නෙමෙයි හැමෝටම සහභාගී වෙන්න පුළුවන්. අපි ඒ තාක්ෂණය අපේ කණ්ඩායම් ගම් දනව වලට ගිහිල්ලා ඒ තාක්ෂණය ලබා දෙන්න. ඒ තාක්ෂණය උපයෝග කරගෙන රොබෝස් හදලා අපි කම්පීට් කරන්න පුළුවන්. ඒ කියන්නේ තරංගාවලියට පාවිච්චි කරන්න පුළුවන්. අපේ ආයතනයේ තියෙනවා රොබෝ ආම් එක. ඒ කියන්නේ රොබෝස්ලා පාවිච්චි කරන්න පුළුවන් වෙනම විද්‍යාගාර තියෙනවා. ඒතර ඒවට ගෑවිලා අපිට ඔයගොල්ලෝ වගේ ඉස්කෝලේ ළමයි රයිට් මේ වගේ තරංගාවලිය පාවිච්චි කරලා අපි රොබෝ දැනුම රොබෝ සම්බන්ධ දැනුම වැඩි කරන්න අපි තාමත් මහන්සි වෙනවා. අපි තාමත්ම කැමති ඔය වගේ දරුවන්ට මේ දැනුම ලබා දෙන්න. ඒව දැනුම වැඩි දියුණු කරන්න. අපිට ඇත්තටම දැන් බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් තාක්ෂණික වෙනසක් තියෙනවා. බැලුවොත් එහෙම අපි වටේ රටා බැලුවොත් එහෙම අපි අවුරුදු 10ක් විතර පිටපස්සෙන් ඉන්නේ. මේ වෙනස නැති කරන්න අපිට ප්‍රධාන වශයෙන් මේ තාක්ෂණය මේ අපි දායද කරන්න ඕනේ තමයි. ඒ දායද කරන තමයි අපි මේ මහන්සි වෙන්නේ. දැන් උදාහරණයකට මේ ප්‍රස්තාරය බැලුවොත් එහෙම මේ ප්‍රස්තාරයේ මම මේ රේඛාවෙන් දක්වලා තියෙන්නේ වර්ෂය. මේ රේඛාවෙන් දක්වලා තියෙන ආසන්න වශයෙන් ඒක පුද්ගල ආදායම. එතකොට පළවෙනි මෙන්න මේ වකවානුවේ තමයි අපේ කාර්මික විප්ලවය සිදු වෙලා තියෙන්නේ. ඉතින් ඒ කාර්මික විප්ලවයත් එක්ක අපේ ඒක පුද්ගල ආදායම විශාල වශයෙන් වැඩි වෙලා තියෙනවා. හැම මහද්වීපයකම වැඩි වෙලා තියෙනවා. දැන් මේ තියෙන්නේ මහද්වීප එක මහද්වීපවල. right? ඒ හැම මහද්වීපෙම වැඩි වෙලා තියෙනවා. මේ මම කතා කරන්නේ සාමාන්‍ය average ඒක පුද්ගල ආදායම. එතකොට මේ ආදායම වැඩි වෙනකොට පුද්ගලයන් හැටියට හැමෝගෙම සිතුම් පැතුම් බලාපොරොත්තු ඒකම වැඩි වෙනවා. ඉතින් ඒ වැඩි වෙනකොට ඊට ආශ්‍රිත කර්මාන්ත ඊට ආශ්‍රිත අනිකුත් අංශ වැඩි දියුණුවටපත් වෙනවා. ඉතින් උදාහරණයක් ඇරෙන්න දැන් අපි ගත්තොත් එහෙම අපද්‍රව්‍ය. ඒතර මේ අපද්‍රව්‍ය විශාල වශයෙන් මේ අපි භාවිතා කරනවා. භාවිතා කළා එළියට දාන්න. ඒවට තමයි අපද්‍රව්‍ය කියන්නේ. ඒතර මේ අපද්‍රව්‍ය ගබඩා කිරීම අපද්‍රව්‍ය කොහොමද අපි කළමනා කරන්නේ කියලා ඒක ලොකු ගැටලුවක් වෙනවා. එතකොට ඒ ගැටලුවට විසඳුමක් හොයන්න අපි මේ තාක්ෂණය පාවිච්චි කරලා තියෙනවා. උදාහරණයකට අපි යටට පොලිතින් කවරයක් දාලා. right මේ කවරේ කියන්නේ නිකම් පොලිතින් නෙමෙයි. උදාහරණයකට මේක බැලුවොත් එහෙම මේ මැද තියෙන රූපරාමයේ ඔයාලා තියෙන පේනවා ඇති මෙතන මේ තියෙන්නේ වටේ තියෙන්නේ මේකට අපිට කියනවා මෙම්බ්‍රේන් කියලා. මේක නිකන් 10 mm එහෙම නැත්නම් මිලිමීටර් 10ක් විතර ඝනකම තියෙන මෙම්බ්‍රේන් එක. ඒ වගේ තට්ටුවක් දාලා ඒක උඩින් දානද කුණු දානවා. කුණු දාලා අන්තිමට කුණු දාලා ඉවරුණාන් පස්සේ එහෙම නැත්නම් අපද්‍රව්‍ය දාලා ඉවරුණාන් පස්සේ මෙන්න මේ වගේ තත්යකටපත් වෙනවා. මේකට අපි කියන්නේ ඉන්ජිනියර් ලෑන්ඩ්ෆිල් කියලා. මට අවස්ථාවක් ලැබුණා ඕස්ට්‍රේලියාවේ ක්ලේටන් නගරේ මේ වගේ අපද්‍රව්‍ය කළමනාකරණය අපද්‍රව්‍ය ගබඩා කරන තැනකට යන්න. ඒකට ඇත්තටම අපි ගියේ මේ වගේ වෙහිකල් එකක. මේ තියෙන්නේ එක මේ වගේ සෙල් එකක්. දැන් මේකේ අපද්‍රව්‍ය දානවා. අපද්‍රව්‍ය දානවා ඒක තට්ටුවක් දානවා ඊට පස්සේ පස් තට්ටුවක් දානවා. ඒ විදිහට කිසිම ගඳක් නැහැ. අන්තිමට දැන් අපි මුලින් කිව්වා වගේ මේකෙන් විදුලිය නිපදවනවා.
විදුලි නිපදවන්න මේකේ මීතේන් කියන වායුව නිෂ්පාදනය වෙනවා මේ අපද්‍රව්‍ය තියෙනකොට ගබඩා කරනකොට ඒ මීතේන් වායුව නිෂ්පාදනය කළා මේ වගේ ලෑන්ඩ් ෆීල්ඩ්ස් එහෙම නැත්නම් අපද්‍රව්‍ය ගබඩා කරන ස්ථාන යා කරලා මෙගාවට්ස් 10ක වගේ විදුලියක් ඒගොල්ලෝ නිෂ්පාදනය කරනවා. ඒ කියන්නේ අපද්‍රව්‍ය වලිනුත් විදුලි නිෂ්පාදනය කරනවා. ඉතින් අපි බැලුවොත් එහෙම දැන් මේ රූපරාමයෙන් තියෙන ඔයාලගේ දකුණත පැත්තේ රූපරාමයෙන් තියෙන අපි ලංකාවෙත් ලොකුම අපද්‍රව්‍ය සම්බන්ධ ඩිසාස්ටර් එකක්. ඒ කියන්නේ මීටර මුල්ල අපද්‍රව්‍ය ක්‍රැෂ් කරන තැන ලොකු නායයාමක් සිද්ධ වුණා 2017. ඒතර මේ නායයාමත් අපි ඇත්තටම මේක කියන මේක නිකන් ඩම් සයිට් එකක්. එහෙම නැත්නම් ඉංජිනේර් ලෑන්ඩ් ෆිල්ඩ් එකක් නෙමෙයි. ඉංජිනේර් ලෑන්ඩ් ෆිල්ඩ් එකක් නම් යටට දාලා ඉවරලා අර විදිය පාස්සේ වතුරණයක් දාලා ඊට පස්සේ තට්ටු පස් තට්ටු අපද්‍රව්‍ය තට්ටු දාලා ඒ විදිය නිර්මාණය කරන්න ඕනේ. එහෙම කරන්නේ නැතුව නිකන් අපි ඩම් කරනවා. අපි එක තැනක අපද්‍රව්‍ය එකතු කරනවා. එතකොට ඒ හින්දා ඇත්තටම මේක ලොකු කන්දක් වෙලා අන්තිමට මේක ෆේල් වුණා. එහෙම නැත්නම් නායකී. ඒක නායක ගිහලා මිනිස්සු 30ක් විතර මැරුණා. ඒ වගේ දේපාල හානි විශාල වශයෙන් සිදු වුණා. ඉතින් ඒකට විසඳුම සොයන්නත් අපි නවීන තාක්ෂණය පාවිච්චි කරා. උදාහරණයක් ඇරෙට මේ විදිය ඩිජිටල් එලිවේෂන් මොඩල් කියලා අපි හදලා ඉවරලා මේ පස්කන්ධ සම්පූර්ණම ඩිජිටයිස් කරලා ඊට පස්සේ ඒක පාවිච්චි කරලා මේ විදිහට අපි ඒක ස්ටේබිලයිස් කරා. එහෙම නැත්නම් අපි ඒක ප්‍රමාණිකූල විදිහට හරි ගැස්සුවා. ඒතර මේ හරි ගැස්සන් අපි නවීන තාක්ෂණයෙන් අපි කොච්චර ගෑස් එකක් හැදෙනවද මේ ෆිල් එක ඇතුලේ කොච්චර ප්‍රෙෂර් එකක් එහෙම නැත්නම් කොච්චර පීඩනයක් ඇති වෙනවද ඒ හැමදේම මෙෂර් කරා. මෙෂර් කරලා අපි මේ ඩම් සයිට් එක මීටර ඩම් සයිට් එක ඇත්තටම ස්ටැබිලයිස් කරා. ඒක වගේ උදාහරණයක්. ඒ වගේම අද බැලුවොත් එම මේ තාක්ෂණ විප්ලවයත් එක්ක ලොකු වෙනසක් වෙලා තියෙනවා අපේ ට්‍රාන්ස්පෝර්ටේෂන් නෙට්වර්ක් එකට. දැන් ලංකාව බැලුවොත් එම ගොඩක් හයිවේ නෙට්වර්ක් ඔක්කොම සම්බන්ධ වෙලා තියෙනවා. මේ මහා මාර්ග පද්ධතිය සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට මේ මහා මාර්ග පද්ධතියේ අපි දැන් උදාහරණයකට ගත්තොත් එහෙම කොළඹ කටුනායක එක්ස්ප්‍රස් මේක කොළඹ එයාපෝට් එකයි සම්බන්ධ වෙන එක්ස්ප්‍රස් එක. මේ එක්ස්ප්‍රස් එක හදනකොට තැන් තුනක මේක ඇත්තටම මේක තියෙන බලන කිලෝමීටර් 8 තියෙන මුතුරාජවල මාස් එක හරහා. ඒතර ඒ මුතුරාජවල මාස් එකේ නිකම් මිනිහෙකුට ඇවිදින්නත් බෑ. එච්චර මිනිහගේ පීඩනය දරා ගන්න. ඒ වගේ තැනකද අපි දානවා ලොකු එම්බැන්ක්මන්ට් එකක් හදන්න. මීටර් 8ක් 10ක් විතර උස්ස. හිතන්නවත් බෑ. ඒ එම්බැන්ක්මන්ට් එක හදනකොට විශාල තාක්ෂණයක් ඒතර යොමු වෙන්න ඕනේ. එතකොට මේ සම්බන්ධව අපි සිත් ආයතනයෙන් උදාහරණයක් ඇරෙන්න මේ වගේ පස සිදුරු කරලා ඒ වගේම සාම්පල් අරගෙන අර පීට් සොයිල් එකකින් ඒ පීට් සොයිල් සාම්පල් අපේ ලැබ් වල ටෙස්ට් කරලා මේ විදිය අපි මොඩල් කරලා තියෙනවා. අපි ඒකට අලුත් තාක්ෂණය පාවිච්චි කරලා මොඩල් කරලා මේ වගේ අපි ඒක නිර්මාණය කරන්න අවශ්‍ය දේවල් හදලා තියෙනවා. කොහොමද මේ ග්‍රවුන්ඩ් එක ඉම්ප්‍රූව් කරන්නේ? එහෙම නැත්නම් සංවර්ධනය කරන්නේ කොහොමද කියන වගේ ඒ සම්බන්ධව වැඩ කළා තියෙනවා. ඉතින් මේ අතරුපල සම්බන්ධ විතරයි මම හිතන්නේ මහාචාර්ය චුලන්ද ගුලසේකර මහත්මයා කතා කරාවේ මේ කාර්මික විප්ලවයේ 4 වෙනි අදියරේ මොනවද වෙලා තියෙන විශේෂ දේවල්. මම හිතන්නේ චුලන්ද ගුලසේකර මහත්මයා තමයි ඒක කතා කරන සුසුම් පුද්ගලයා. මොකද මේ මහත්මයා මම වගේ නෙමෙයි සිවිල් ඉංජිනේරුවෙක් නෙමෙයි ඉලෙක්ට්‍රොනික්ස් ඉංජිනේරුවෙක්. ඒ සම්බන්ධව විශේෂ ධර්මයක් තියෙන පුද්ගලෙක්. මම ඒ මහත්මයාට දැන් බාර කරනවා මේ පිළිබඳව තවදුරටත් අදහස් ප්‍රකාශ කරන්න. අපිට ප්‍රශ්න වගේක් තියෙනවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න ළමයි අපිට chat එකේ මේ
ඔයාලට පුළුවන් නම් සර් ගිහිල්ලා බලන්න මේ මම හිතන්නේ දෙන්නෙක් හෝ තුන්දෙනෙක් ප්‍රශ්න යොමු කරලා තියෙනවා. එක්කෙනෙක් අහලා තියෙනවා සර් කසල එකතු කරලා තියෙන ඉන්ජිනියර් ලෑන්ඩ් ෆීල්ඩ් එකේදී ගිනි ගැනීමක් සිදු වෙන්න ඉඩකඩ නැතිද කියලා. ඇත්තටම ඉඩකඩ තියෙනවා. මොකද ඒ වගේ වෙලාවක දැන් මීතේන් කියන වායුව ඇත්තටම ඒ විදිහට විශාල වශයෙන් එක්රැස් වුණොත් එහෙම ලෑන්ඩ් ෆිල් එක ඇතුලේ ඒක ගිනි ගැනීමට ලක් වෙනවා. ගින්දරක් දැන් ඒ වගේ දැන් බ්ලූ මැන්ඩල් අපේ ලෑන්ඩ් ෆිල් එක බැලුවොත් එහෙම හැමදාම ගින්දර ගන්න. ඒ ගිනි ගන්න. ඒ ගිනි ගන්න හේතුව තමයි අර විදිය ලෑන්ඩ් ෆිල් එක ඇතුලේ මීතේන් කියන වායුව අපි පිටට ගන්න නැතුව ඇතුලේ එක්රැස් වුණොත් එහෙම. ඒ විදිය වෙන්න පුළුවන්. තව කෙනෙක් අපිට ප්‍රශ්නයක් යොමු කරලා තියෙනවා හේමංගා කියන හේමංගා එදිරිවීර ප්‍රශ්න අහන්න Yes. Do I need to ask it in English or Sinhala? anything is fine. Okay. So what I want to know is, first of all, I want to know whether there are several questions. First of all, I want to know whether you guys are gonna focus on civil engineering, electrical engineering, or anything else specific? Not really the civil engineering. So what I explain is the civil engineering part. So Professor Kulasekara will talk about the engineering other parts, about the electronics and the development of the fourth industrial revolution. Okay, sir. So Yeah. there's another question about you spoke about digital and analog technologies. So don't you think digital technology will be susceptible to more damage or certain fallbacks? Say that you use something like with the technology, sir, you have weapons like EMPs and all that. So if you use something like an EMP or something, wouldn't the digital technology be more susceptible to downfall than analog technology? I am not the best person to answer that question. I think Professor Kulasekara will be a better person. Sir. And the other question is about landfills. Yeah. So have you heard of this compound called leachate that is emitted from waste in landfills? So how does this landfill technology counteract the formation of leachate, and how does it improve sustainability with the environment in comparison to all the pollution that's going to happen? First of all, actually, the leachate is created by the waste material, so that will be there. So we put a membrane at the bottom just to and we take out the leachate, and we treat that, and then emit that into the environment. So we do not take we do not let the leachate going out and damage the environment. So we take the leachate out in a engineered way, and we purify that, and then we convert into sludge, that is the chemical part, and water, then we release the water to the environment. So that's what we do in the engineered landfill. So what is happening in Sri Lanka is mainly basically we dump the garbage, and then we create the leachate, and that leachate will go down and will pollute the environment. Sir, another small question regarding the leachate problems. Doesn't leachate affect groundwater, springs, and all that when Yes. dumped improperly? Yes. Actually, that's why we put a plastic layer at the bottom, just to prevent that actually going in and damaging the basically polluting the groundwater. Okay, sir. Thank you, sir. Okay, thank you. හරි තව කටිනවන ප්‍රශ්න තියෙනවා උගලට පුළුවන් chat එක ඔස්සේ අපිට ප්‍රශ්න එවන්න. සෝ තව ප්‍රශ්නයක් තියෙනවා ඊෂාන් අහන්නේ ඊෂාන් අපි අහලා තියෙනවා සර් ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය වැඩි වුණාමද මේ ගෑස් එක අඩු වෙන්නේ කියලා. අපද්‍රව්‍ය වැඩි වුණාම කියන්නේ මෙහෙමයි. දැන් ඔය කියන්නේ ගෑස් එක ජෙනරේට් වෙන්නේ අපද්‍රව්‍ය අලුත් වෙනාම පස්සේ ජෙනරේට් වෙන ගෑස් ප්‍රමාණය වැඩි. එතකොට අපද්‍රව්‍ය ප්‍රමාණයත් මත නදාපාත කොච්චර අපද්‍රව්‍ය තියෙනවද කියන මත නදාපාත තියෙනවා. හැබැයි ඒකේ මේ
අපි හිතමු කාල පරිච්ඡේදයේ මුල කාලේදී අපද්‍රව්‍ය වලින් වායුව නිෂ්පාදනය වෙනවා වැඩි වැඩිපුර නිෂ්පාදනය ටික ටික ඒක මේ අඩුවේගෙන overseas in the I observed that there is not enough focus on core server and networking plus security, but more often on web development and coding. Are there any initiatives to improve this situation in Sri Lanka IT institutions? I think the better person to answer that question would be that answer will come in the following presentation following me by Professor Kulaseka. හැමෝටම ආයුබෝවන්. කතාව පටන් ගන්න ඉස්සෙල්ලා එක ක්වෙස්චන් එකක් අහලා තිබ්බා EMP ගැන. ඒකට මම පොඩි සුළු පිළිතුරක් දීගෙන යන්නම්. So if you have high density EMP, I don't think the digital is going to be an issue. Anything electronics will be disabled. This is what the Medusa project, things like that are talking about. So you will only have the mechanical parts. Anything else to do with electrical, electronic will be disabled, I think. So it's not only digital, I think. Excuse me, sir. So doesn't analog means mostly mechanical rather than digital? Not really. It could be even. I mean, you can have analogs. It is basically analog signals mean the signal is actually continuous. The actual way it's generated, could be electronic also. It could be electronics, valves or anything. Yeah, but the thing is, just take computers for example, sir, because certain technologies like transistors, they are not susceptible to EMPs rather than. It is. If you get a high density EMP, all of those electronics. Okay, sir. Okay, sir. Thank you, sir. Okay. Making ඉදිරියට ප්‍රවේශය ගන්න මම මහාචාර්ය සමන්තිලකසිරි තුමා නැවතපු තන ඉඳලා මම මේක ස්ටාර්ට් කරන්න. දැන් මේ හැමදේම අපිට තේරිච්ච එක තමයි අපි දැන් මෙතන මට හිතන විදිහට ඉන්නවා මම හිතන අධ්‍යාපන උසස් පෙළ හදාරන ළමයිත් ඉන්නවා විශ්වවිද්‍යාලවල ළමයි ඉන්නවා ඊට පස්සේ අම්මලා තාත්තලා ඉන්නවා ගොඩාක් දෙනෙක් ඉන්නවා. ඒ හැමෝටම තේරිච්ච කාරණයක් තමයි කාර්මික විප්ලවක දිගේ අපි එනකොට අපේ කියන්නේ මේ රට ගැන බැලුවත් ලංකාව ගැන බැලුවත් ගොඩාක් වෙලාවට ඒ කාලේ තිබේ ආම්පන්න වලින් හැදෙන දේවල් කියන ආම්පන්න හදන ඒවා මොන හරි ලොකු බොහොම ඒ කියන්නේ විශාලට මොකක් හරි සිද්ධ වෙච්චි ඒ කියන්නේ මේවා සාමාන්‍ය කාර්මීකරණය වෙච්ච දේවල් තමයි තිබ්බේ. ටික ටික පේනවා මේ ඉන්ඩස්ට්‍රි 2 3 4 වලට යනකොට මේ කාර්මීකරණය තියෙන කොන්සන්ට්‍රේෂන් එක එන්න අඩු වුණා. ඉතින් මම හිතන්නේ මෙතන ඉන්න මේ කියන්නේ මට පේන උසස් පෙළ කට්ටියටයි විශ්වවිද්‍යාල කට්ටියටයි මම හිතන්නේ හොඳටම කල්පනා වෙලා තියෙන දෙයක් තමයි දැනගන්න ඕන දෙයක් තමයි මේ කාර්මික විප්ලව වලින් මොනවද සිද්ධ වුනේ? ඒ කාර්මික විප්ලව වලින් අපිට අලුතෙන් ඉගෙන ගන්න අවශ්‍ය කරන ශිල්ප මොනවද? මේ ශිල්ප දැනුම අපිට දැන් තියෙනවද? එහෙම නැත්නම් මේ ශිල්ප දැනුම ලබා ගන්නේ කොහොමද කියලා. මොකද මේ කාරණා පිළිබඳව අපි වැඩි විග්‍රහයක් නොකරුවොත් මේ හැම කාර්මික ශිල්පයක්ම අපේ අතින් එළියට මම හිතන්නේ ගෙලිලා යනවා. අර එක කෙනෙක් අහලා තිබ්බා වගේ මේ නෙට්වර්කින් IT ඒවා ගැන අහලා තින්නේත් ඒ වගේ එකක් තමයි. අපි මේක හරියට අඳුර ගන්න ඕනේ. මේ කාර්මික විප්ලවයෙන් අලුතෙන් අපෙන් තියෙන ඕනේ ශිල්ප ක්‍රම මොනවද? ඒ ශිල්ප ක්‍රම ඉගෙන ගන්න අපෙන් සිද්ධ වෙන්න ඕනේ මොනවද කියන ඒවා තමයි අපි මං හිතන්නේ පළවෙනියෙන් වටහා ගන්න ඕනේ. ඉතින් ඉස්සර තිබ්බා වගේ අර සාම්ප්‍රදායික ශිල්ප ක්‍රම වලින් ඔබට ගියාම අපිට තේරෙන කාරණාවක් තමයි ඉස්සර තිබ්බ කාර්මීකරණය ඒවා. but දැන් අර කිව්වත් වගේ ඩිජිටල් කරන ඒවා තියෙන්නේ ගොඩක් වෙලාවට අතෙන් පයෙන් කරන ඒවා හැදෙන ඒවලි දැන් ඔබට ගිහිල්ලා කල්පනා කරලා ඒ කියන්නේ දැනුම පාවිච්චි කරලා ඒ කියන්නේ දැනුම මම හිතන හසුරුවලා right ඊට පස්සේ දත්ත හසුරුවලා කරන දේවල් තමයි දැන් ගොඩක් ඒවා තියෙන්නේ. ඒතර අපි අර ඉස්සර කරපු විදිහටම හිත හිටියොත් මේ විදිහට තමයි අපේ මේ ශිල්ප ක්‍රම වලට පුරුදු වෙන්න ඕනේ කියලා මේ අලුතෙන් හම්බ වෙන jobs අලුතෙන් හම්බ වෙන රැකියා රක්ෂා එහෙනම් ගොඩාක් ප්‍රමාණයක් අපේ අතින් මම හිතන්නේ නැතු යනවා. ඒකට අපි මේ ඉතින් මේ මෙතන ඇත්තටම තියෙන කල්පනා කරන විදියක්. අපි මේ කල්පනා කරන විදිය මම හිතන්නේ යම් තාක් දුරට වෙන් කරලා අඳුර ගන්න ඕනේ. මම ඒකට හොඳ උදාහරණයකට ගන්නේ මේ අපේ මේ තියෙන ඒ කියන්නේ ශිල්ප කොහොමද කියලා ඒක පරිණාමය වෙන්නේ. මම පොඩි උදාහරණයකට ගන්න හිතාගෙන හිටියා. ඒ කියන්නේ ඩෙන්ගු අපි තිබ්බනේ. right ඩෙන්ගු මදුරුව හිටියා. ඩෙන්ගු මදුරුවන් අපිට අස් කර ගන්න ඕන වුණා. අපි නිකන් කල්පනා කරලා බලමු මේ දිගට ගිහිල්ලා ඉන්ඩස්ට්‍රි 1 ඉඳලා 4 යනකොට මේක කොහොමද අපි හැදුවේ කියලා විසඳන්න.
අපි ඒ කාලේ බැලුවේ කොහොමද මේක විසඳන්නේ? ඩෙන්ගු මදුරුවෝ ඉන්නවා නම් අපි ඒගොල්ලන්ට බෙහෙත් ගහනවා. අපි DDT ගහනවා, අර මොන හරි බෙහෙතක් ගහනවා. එතකොට අපිට තේරිච්ච නැති දේ තමයි ඒ තාක්ෂණෙ තිබ්බා. බට් ඒ තාක්ෂණයත් එක්කම වෙනත් තිබ්බේ ශුද්ධ ජීවීන් කෘමිනාශ ඔක්කොම ටික මැරිලා ගියා. රයිට් මේකත් එක්කම ඊට පස්සේ අපි ඒක බැලුවා කියන්නේ මේ මදුරු ඩෙන්ගු මදුරු හුඟක් විදිහට ඉන්නවනම් ව්‍යාප්ත වෙනවා නම් අපි ඊළඟට කරපු දේ තමයි ඒවා ඒ කියන්නේ හැදෙන්න තියෙන තැන් වතුර වලට මොන හරි දානවා, තෙල් දානවා, ඒවා අස් කරනවා. ඒ හැමතිස්සෙම ක්‍රියාකාරී විදිහට තමයි අපි මේක දිහා බැලුවේ. ඒ වුණාට දැන් කාලේ මේ ප්‍රශ්නේ විසඳනවා නම් හොඳටම මේ ප්‍රශ්නේ දැන් කාලේ විසඳනවා නම් ඒ ක්‍රම විදි වලින් මේක විසඳන්න හිතන්නේ නැහැ. මොකද මේ කාලේ අපේ එන්ජිනියරින් ශිල්පය කියන්නේ මං හිතන්නේ දැනුම. ඒතර අපි කල්පනා කරලා බලන්න ඕනේ මේක මේ කාලේ විසඳනවා නම් මේ මදුරුව ඇති වෙන්න හේතුව මොකද්ද? මේ මදුරුව ඒ කියන්නේ ව්‍යාප්ත වෙන්න හේතුව මොකද්ද? ව්‍යාප්ත වෙන්න හේතුව තමයි ගෑනු මදුරුව පිරි මදුරුව එකතු වෙලා ප්‍රජනනය වෙලා ඒක තව හැදිලා ඔක අන්න ව්‍යාප්ත වෙනවා. ඒතර අපිට පුළුවන් නම් මේ ඩෙන්ගු මදුරුවන්ව ව්‍යාප්ත වෙන එක වළක්ව ගන්න බෙහෙත් මුකුත් අරේ මේ නොගහ අන්න එතනදි තමයි කල්පනා ඕන වෙන්නේ. අන්න එතන ඒක තමයි දැන්ට අවශ්‍ය කරන ශිල්පේ. දැන් මේකට හොයාගෙන තියෙනවා මේ ඩෙන්ගු මදුරුව අත්තටු ගහනකොට යම් කිසි සංඛ්‍යාතයක් තියෙනවා. යම් කිසි සංඛ්‍යාතයකට තමයි මේ අත්තටු ගහන්නේ. එතකොට මේ සංඛ්‍යාතයේ අනුව තමයි ගෑනු පිරිමි එකතු වෙලා මේ වැඩේ කරන්නේ. එතකොට අපිට පුළුවන් නම් මේ සංඛ්‍යාතයේ අරගෙන ඉවරලා මේ සංඛ්‍යාතයේ හසුරවන්න ඒ සංඛ්‍යාතයේ තියෙන විදිහට වෙනස් කරන්න. එතකොට මේ සත්තුන්ට අඳුර ගන්න බැරුව යනවා කොහෙද ඉන්නේ කියලා. එතකොට ව්‍යාප්ත වීම අන්න අඩු වෙලා යනවා. අන්න ඒ වගේ කල්පනා කිරීම වල තමයි මේ දැන් අලුතෙන් එන ඉන්ඩස්ට්‍රි එකේ තියෙන්න අවශ්‍ය කරන්නේ. ඉස්සර වගේ ඒ කියන්නේ මෙවලම් වලින් කරන දේවල් ටික ටික ගිහිල්ලා ඒ කියන්නේ දත්තයි දැනුමයි එක්ක තමයි දැන් ඉස්සරහට යන්න තියෙන්නේ. ඒ වලින් තමයි ඉස්සරහට එන එන්ජිනියරු ශිල්පවල තියෙන ජොබ්ස් ටික තියෙන්නේ. ඒතර දැන් අපි ඉන්නේ ඉන්ඩස්ට්‍රි 4 එකේ. ඉන්ඩස්ට්‍රි 4 එකේ තියෙන්නේ දැනුමයි ඒ දැනුම කොහොමද හසුරවන්නේ කියන එක. ඒ කියන්නේ නිකන් ඉගෙනගෙන ඒක සාමාන්‍යයෙන් හරියන්නේ නැහැ. රයිට් මේ කාලේ තියෙන්නේ ඒ කාර්මීකරණය වුණත් අරගෙන බලන්න. දැන් ඉස්සර කාර්මීකරණය කරන්න මොකක් හරි අපි ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් හදනවා නම් එක මොකක් හරි චිප් එකක් හදන්න. ඒතර අපි කාට හරි කියලා මේ චිප් එක හදාගන්න. එතකොට මේ කාට හරි කියලා මේ චිප් එක අපි හදාගත්තාම එතකොට මොකද්ද වෙන්නේ? මේ චිප් එක හදාගෙන ඉවරලා ඒක කරන දෙයට ඒක පාවිච්චි කරලා ආයි තව මොකක්ද කරන්න ඕන නම් ආයි තව පාරක් වෙන චිප් එකක් හදාගන්න. දැන් ඒව කරන්නේ නැහැ. දැන් කරන්නේ මොකද්ද? එක જાතියක චිප් එකක් විතරයි තියෙන්නේ. ඒ චිප් එකෙන් හැමදේම හදන්න පුළුවන්. දැන් අපි දන්නවා දැන් ඔය මේ විශ්වවිද්‍යාලේ ළමයි එහෙම අහලා තියෙනවා FPGA කියලා. FPGA එකක් ගත්තොත් එහෙම ඕනම දෙයක් ඒකට ඕන නම් අපිට පුළුවන් Intel මේ චිප් එක උනත් ඒකේ හදාගන්න මොකක් හරි software එකක් පාවිච්චි කරලා right මොකක් හරි විදියකින් ඒකට ඒ චිප් එක අවශ්‍ය ප්‍රමාණයකට අපිට හදාගන්න පුළුවන්. ඒතර බලන්න දැන් ඉස්සර කිරුවේ මොකද්ද? අර චිප් එක හදාගත්තා. දැන් අපේ චිප් එක හදන්න මාන්සි වෙන්න ඕනේ නැහැ. ඒක හදන්න මේ ලෝකේ ඉන්න 6 තැනක සෙට් එකක් ඉන්නවා. ඒගොල්ලන් තමයි මේ චිප් එක හදලා දෙන්නේ. හැබැයි ඒ චිප් එක පාවිච්චි කරලා යම් කිසි දෙයක් ඉදිරියට ගෙනියන්න අපි හැමෝම ඉගෙනගෙන ඉන්න ඕනේ. තේරුණා? දැන් ඒතකොට අර ඉස්සර තිබ්බේ මොකද්ද? ඉස්සර තිබ්බේ ජොබ් එක චිප් එක හදන ජොබ් එක. දැන් ඒ ජොබ් එක නැහැ. දැන් අපි ඒකට හුරු වෙලා ඒ ශිල්පය අපි ඉස්සරහට ගෙනියනවා නම් අපිට ඒ ජොබ් එක ගන්න හම්බ වෙන්නේ නැහැ. එහෙනම් අපිත් දැන් කල්පනා කරන්න ඕනේ මොනවද මේ අලුතෙන් ගෙන රස්සාවලට අවශ්‍ය කරන ශිල්ප ක්‍රම. කළා ඒකට හැඩ ගැහෙන්න ඕනේ. කාර්මික විප්ලවයේ 4 එන්නේ ඔන්න ඕක තමයි. එතකොට ඉස්සර අපේ තිබ්බේ මොකද? knowledge base එකක්. හැමදේම තිබ්බේ ඒ කියන්නේ දැනුමෙන්. දැන් ඊටත් ඔබට ගිහිලා තියෙනවා. දැන් වෙලා තියෙන්නේ දත්ත පිළිබඳව තමයි තියෙන්නේ. දැන් හොඳම උදාහරණයක් ගත්තොත් එහෙම දැන් ඊයේ පෙරේද මේ ගිය අවුරුදු වල අපේ මේ වල රටවල පැන්ඩමික් තිබ්බා. රයිට් පැන්ඩමික් එක කොහෙද තියෙන්නේ කොහෙන්ද ඉස්සරහට යන්නේ ව්‍යාප්ත වෙන්නේ ඔය ඔක්කොම ටික හොයාගත්තේ කොහොමද? ඔය ඔක්කොම ටික හොයාගත්තේ කර කෙරුවේ මොකද්ද? විශාල ප්‍රමාණයක් දත්ත විශ්ලේෂණය කරලා. එතකොට ඒ කාලේ තිබ්බේ මොකද්ද? මිනිහෙක්ට දීලා බෙහෙත් ගහන කෙනාට තමයි රස්සාව තිබ්බේ. රයිට් දැන් තියෙන්නේ එහෙම නෙමෙයි. දැන් තියෙන රස්සාව මොකද්ද? දැන් තියෙන රස්සාව තියෙන්නේ අර දත්ත ඔක්කොම ටික අරන් විශ්ලේෂණය කළා. ඔයාට කියන්න පුළුවන් නම් මෙන්න මෙතනදි තමයි මේක ව්‍යාප්ත වෙන්නේ. මෙන්න මෙතනට මේක ගිහිල්ලා බෙහෙතක් ගැහුවොත් මේ ව්‍යාප්ත වෙනව නවත්තන්න පුළුවන් කියලා කිව්වොත් මොකද්ද වෙන්නේ? අර ලෝකෙ වටේ යන්න තියෙන වෛරස් එක ඉක්මනින් අපිට පුළුවන් නැති කරගන්න. ඔය අන්න එහෙනම් අපි හැමතිස්සෙම කල්පනා කරලා බලන්න මේ ශිල්ප ක්‍රම ගැන ඉගෙන ගන්නකොට මේ ශිල්ප ක්‍රම කාලීනද? ඒ කාලීන ශිල්ප ක්‍රම අවශ්‍යතාවයට අපි කොහොමද හැඩ ගැහෙන්න ඕනේ?
එහෙම හිතාගත්තොත් එහෙම අපිට අපි මේ කතා කරන ශිල්ප ක්‍රම ගැන දේවල් අපිට පුළුවන් කරන්න. දැන් මේ කාර්මික විප්ලවයේ හතරේ මෙන්න මේවා තමයි ඉස්සරහට එන්ජිනියර්ස්ලා හැටියට අපි ඉගෙන ගන්න ඕනේ දේවල් තියෙන. එකක් තමයි ඩිජිටල් ට්වින්ස්. මේකට මම උදාහරණ දෙන්නම්. එකක් තමයි ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්. ඕන තැනක ගියොත් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්. අපි ගත්තොත් ඩෑම් එකක් ගත්තොත් right? එතකොට ඒ ඩෑම් එකේ තියෙනවා මම හිතන්නේ වතුර. එතකොට මේකේ එන වතුර යන ප්‍රමාණය ඒකේ එළියට යන ශීඝ්‍රතාවය ඔය ඔක්කොම කොහොමද කරන්නේ? ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් සෙටප් එකකින් තමයි මේ හැමදේම හොයන්නේ. ඉස්සර මොකද්ද කෙරුවේ? ලොකු දේවල් ප්‍රයෝජනයට අරගෙන යකඩ විශාල ප්‍රමාණයක් පාවිච්චි කරලා තමයි දේවල් කෙරුවේ. දැන් එහෙම කරන්නේ නැහැ. දැන් මොකද්ද කරන්නේ? මැටීරියල්ස් අපිට මොකක්ද හදන්න පාවිච්චි කරන අමුද්‍රව්‍ය බොහෝම පරිස්සමින් සූක්ෂම විදිහට තමයි පාවිච්චි කරන්නේ. සස්ටේනබිලිටි තමයි දැන් ජොබ්ස් තියෙන්නේ. දැන් හොඳම උදාහරණයක් ගත්තොත් එන්ජිනියරින් එක්සැම්පල් එක හැටියට ගත්තොත් එම රිකෝ කියලා කම්පැනි එකක් තියෙනවා ෆොටෝකොපි මැෂින්. ඒගොල්ලෝ හදන්නේ. ඒගොල්ලෝ ෆොටෝකොපි මැෂින් හදන්නේ. ඒගොල්ලන් බලලා තියෙන්නේ මොකද්ද? දැන් ෆොටෝකොපි මැෂින් හද එළියට දැම්මොත් මොකද වෙන්නේ? ප්ලාස්ටික් තොග පිටින් එළියට යනවා. ඒගොල්ලන් මොකද්ද කරන්නේ? ෆොටෝකොපි මැෂින් එක හදලා විකුණන්නේ නැහැ. ඒගොල්ලෝ ෆොටෝකොපි මැෂින් එක හදලා ඔයාලට ලීස් කරනවා. right? එතකොට මොකද්ද වෙන්නේ? ෆොටෝකොපි මැෂින් ලීස් කරුවාම අපි පාවිච්චි කළ එපා වුණාම ඒ ෆොටෝකොපි මැෂින් එක අර රිකෝ කෝපරේෂන් එක ආයෙ ඇවිල්ලා අරගෙන යනවා. එහෙම අරගෙන ගිහිල්ලා ඒක තියෙන ප්ලාස්ටික් වලින් 60% රීසයිකල් කරලා තමයි ඊළඟ print එක හදන්නේ. එතකොට නිකන් කල්පනා කරලා බලන්න. අපි දැන් හිටියානම් ජොබ් එකකට කවුරු හරි කෙනෙක් සෙට් වෙලා හිටියානම් අර පාර්ට්ස් හදන්න ඒ රස්සාව නැති වුණානේ දැන්. ඒ රස්සාව නැති වුණා. අරක කොහොමද රීසයිකල් කරන්න කියලා හිතන මිනිස්සු අරක කොහොමද රීසයිකල් කරන්නේ කරන ඒ කියන්නේ හැටි ඒක සුද්ධ කරන ඒක කොහොමද වෙන විදිහකට හරවන හැටි ගැන කල්පනා කරන තාක්ෂණ තියෙන මිනිස්සුන්ට අන්න දැන් රස්සාව තියෙනවා. ඊට පස්සේ තියෙනවා තව සිස්ටම්ස් වගේක් තියෙනවා බේසිකලි රිසිලියන්ස් සිස්ටම්ස් කියලා. එක එක ඒවා චේන්ජ් කරන්න පුළුවන්. ඊට පස්සේ බිග් ඩේටා කියලා තියෙනවා. මේක තමයි දැන් අලුතෙන් දත්ත විශාල ප්‍රමාණයක් අපිට පුළුවන් විශ්ලේෂණය කරලා මේක හොයාගන්න ඉස්සර අපිට හොයාගන්න අමාරු වෙච්ච දේවල්. ඊට පස්සේ මේ හැමදේම කරන්නේ මල්ටි ඩිසිප්ලිනරි එන්වයරන්මන්ට්. මම හිතන්නේ ඉස්සරහට අපේ තියෙන ජොබ් හැම එකක්ම එන්නේ මෙන්න මේ ඒරියාස් වල. right? මේක ඉලෙක්ට්‍රිකල්ද සිවිල්ද මෙකැනිකල්ද කියන එක මත කවදාවත්ම රඳාපවතින්නේ නැහැ. මේ හැම එකේම මේක තියෙනවා. දැන් අර කවුද එක්කෙනෙක් අහලා තිබා ඉලෙක්ට්‍රොනික වේස් කියන්නේ. right? ඉලෙක්ට්‍රොනික වේස් කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රොනික වේස් කියන එක හරි භයානකයි. අපි දැන් සර්කිට් එකක් හදලා එළියට විසිකිරුවොත් එහෙම ලෙඩ් ආසනික් කෙලින්ම යනවා මොකද වතුරට යනවා. ඒකේ ප්ලාස්ටික් කැල අවුරුදු 1000 ගානක් තියෙයි. but ඊට ඉස්සෙල්ලා ඒකේ තියෙන ලෙඩ් ඇසිඩ් ප්‍රමාණය කෙලින්ම යනවා මේකට ග්‍රවුන්ඩ් වෝටර් එකට. ඒතකොට අපේ තාම ලංකාවේ ඉලෙක්ට්‍රොනික වේස්ට් ගැන බොහෝම කල්පනා කරන්න පටන් ගන්න තියෙන මේ ඊයේ පෙරේදා ඉඳලා. ඒතකොට ඒකෙන් වෙන්නේ මොකද්ද? අපිට ඉස්සරහට අනාගතයේ තියෙන ඒ කියන්නේ වතුර ටික හිටන් ඔක්කොම සවුත් වෙන්න ඉඩ තියෙනවා. අපි මේ වගේ කම්පියුටර් අරගෙන මොබයිල් ෆෝන් අරගෙන විසි කරන්න පටන් ගත්තා. ඒතකොට ඒව ගැන කල්පනා කරනවා. ඒව ගැන කල්පනා කරන මිනිස්සුන්ට අන්න රස්සා තියෙනවා. ඒව තමයි ඉස්සරහට එන වගේ ජොබ්ස් තියෙනවා. එහෙනම් මම දැන් පොඩි එක්සැම්පල්ස් වගේක් පෙන්නන්න. ඉස්සෙල්ලම මට කියන්න ඕනේ කරන්නේ ඩිජිටල් ට්වින් කියන එක. right? මේකට හේතුව ඉස්සර මොනවා හරි හදන්න ඕනේ වුණාම අපිට අවුරුදු 5ක් විතර ඉන්න වෙනවා මේක හදලා පාර්ට් කම්පෝස් කරලා මෙකැනිකල් වර්ක්ෂොප් කරලා ඔක්කොම කරලා හදලා තමයි ටෙස්ට් කරලා බලන්න ඕනේ. දැන් ඒව නැහැ. දැන් අපේ මොනවද තියෙන්නේ තාක්ෂණ මොනවද තියෙන්නේ රැපිඩ් ප්‍රොටෝටයිපින් 3D printing හැමෝම අහලා තියෙනවා. මේක හැමෝම අහලා තියෙනවා. මේ වගේ එකක් මේ ඒ වලින් තමයි කරන්නේ. දැන් මේ මම දැන් එක පොඩි එක්සැම්පල්ස් දෙක තුනක් පෙන්නන්න 3D printing වලින් තියෙන jobs. right? මේ පොඩි වීඩියෝ එකක් පොඩි වෙලාවක් මම පෙන්නන්න. දැන් මේකේ මට පෙන්නන්න ඕනේ ඉස්සර මොකද්ද කරන්නේ ඉස්සර හිටියා ඔය AutoCAD drawing දාලා අරව කරලා මේවා කරලා පාර්ට් හදලා පොඩි ඒවා හදලා ඒක මොඩල් හදලා බලලා එහෙම කරන ඉංජිනේරු. දැන් එහෙම ඒගොල්ලන් නැහැ.
දැන් මොනවද කරන්නේ මේක 3D printing වල අපිට අද මොනවා හරි හදා ගන්න ඕන අපි අද ඒක හදලා බලලා පැය 2කමාරකින් 3කින් විතර ඒ කම්පොනන්ට් හදන්න පුළුවන්. දැන් මේකේ තියෙනවා මේ වගේ ඉංජිනේරු ශිල්ප වලින් අපිට විතරක් නෙමෙයි. දැන් මේකේ තියක් ඉස්සරහට බලාගෙන ගියාම තියෙනවා ඒ කියන්නේ සත්තු ඉන්නවා ඒ කියන්නේ මේක එක තැනක දාලා තියෙනවා සතෙක් ඉන්නවා බීක් එක නැහැ. උඩ කෑල්ල බීක් එකේ උඩ කෑල්ල මොකක් හරි වෙලා සවුත් වෙලා කැඩලා ගිහලා යාට කෑම කන්න බෑ. right මේ සතාට මේකල මොකද්ද කරලා තියෙන්නේ මේක 3D print කරුවා බීක් කෑල්ලක් පැය 2කමාරෙන් මේ බීක් කෑල්ල සතාගේ කටට හයි කරුවා සතාට කන්න පුළුවන් වුණා. දැන් බලන්න ඒ වගේ තාක්ෂණ ශිල්ප වලට තමයි අපි කට්ටිය ලෑස්ති වෙන්න ඕනේ. මේවට අපි ලෑස්ති වෙන්න ඕනේ. මේ වලින් හදන දේවල් වලට. අපි හිතමු හાર્ට් එකේ පොඩි කෑල්ලක් මොකක් හරි කරගන්න බැරුණා. මෙන්න මේකෙන් හදලා හයි කරා. ඒක ඉස්සරහට ගියාම එක තැනක තියෙනවා එක මේක තැනක තියෙන ළමයිගේ ගිය එකක්. right මේක බලන්න මේක පොඩි උදාහරණයකට අරගෙන බලන්න. මේ 3D printing වලින් කරන්නේ මොකක් කරන අමුද්‍රව්‍ය පාවිච්චි කරලා මේක අඳිනවා. මේක කරන්නේ. දැන් ඔයගලන්ට පේනවා මේක හදාගන්න දැන් එතකොට ඒකෙන් ඔබට ගිහිල්ලා දැන් houses හිටන් 3D print කරනවා. ඉස්සර houses හදුවේ කොහොමද? අර ඩිසයින් කරගෙන ඔක්කොම කරලා දැන් ඒව එකක්වත් නැහැ. fully certified under a national government's building regulations. ඒක house එකත් අර වගේ print කරනවා මේවා සිමෙන්ති And දාලා. for the buildings we all use could be huge. ඒ කියන්නේ දවස් 4කින් විතර සම්පූර්ණ ගේ හදලා ඉවර කරන්න. එතන ඔය වගේ තාක්ෂණ වලට ඔළුව දාන්න අපිට පුළුවන් වෙනවා. Site and addressing labour shortages. Some buildings by 2030. The technology is yet to take off as a widespread building technique. මම ඔක්කොම පෙන්නන්නේ නැහැ මොකද මේකට But the කියන completion of this කාලය 3D printed සීමිතයි. house in Beckham, Germany is set to change everything. Certified with a national building equipment. මේ වගේ තමයි හදලා තියෙන්නේ කියලා. Well, I'll probably comment about it because it really looks a lot like. එතකොට අපි දැන් මම දැන් කතා කරන්නේ මොකද? ඒ කියන්නේ හුඟක් වෙලාවට කල්පනා කරන ඩිජිටල් ඉක්විවලන්ස් කියන්නේ. ඩිජිටල් ඉස්සර අපි සාමාන්‍ය හවුස් එකක් හදනකොට මොකද්ද කරන්නේ? අපි හවුස් එක හදනකොට ප්ලෑන් එකක් අදිනවා. අපිට ඒ ප්ලෑන් එක තේරෙන්නේවත් නැහැනේ. අර උඩින් බල්ලා අදිනවා, පහලින් බල්ලා අදිනවා. දැන් එහෙම ප්ලෑන් අදින්නේ නැහැනේ. දැන් 3D ප්ලෑන් එකක් ඇඳලා virtual reality දාලා අපිට ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ ගේ සම්පූර්ණ කෙරුවට පස්සේ මේක තියෙන්නේ කොහොමද කියලා. එතකොට ඉස්සර තාක්ෂණයේ තිබ්බේ අරක අදින එක්කනට දැන් ඉංජිනේරුවට තියෙන්න ඕනේ හැකියාව තමයි මේ මොකක් හරි එකක් පාවිච්චි කරලා basically ඒ කියන්නේ right මෘදුකාංගයක් පාවිච්චි කරලා ඉවරලා මේ ගේ අදින හැකියාව යාට තියෙන්න ඕනේ. දැන් ඒක තමයි අලුත් රස්සාව. දැන් ඉස්සර රස්සාව නෙමෙයි තියෙන්නේ. දැන් අන්න ඒව ටික අපි හරි විදිහට අඳුර ගන්න ඕනේ. මේක තමයි ගේ Of course, now everything I'm talking about මේ හදන්න මේ එක අපි දැන් කෙරෙන්න ඕනේ අපේ අත. designing houses. එතකොට අපි දැන් හවුස් එකක් ඇතුළට ගියොත් just එහෙම start, then it takes like, but still modern and okay so ඒක එකක් හරි එතකොට ඒකේ තියෙන තව ඒවා තමයි ඒ කියන්නේ හાર્ට් එකක කෑල්ලක් හදාගන්න මේවට ඔක්කොම අපේ මං හිතන්නේ තාක්ෂණය මේවා තමයි ඉස්සරහට එන ඉංජිනේරු තාක්ෂණ ශිල්ප. එතකොට අපිට මොකක්ද තියෙන්නේ? එතකොට ඒ වගේම තාක්ෂණ ශිල්පියෙක් ඉන්නෝනේ මේ ඉන්ස්ට්‍රුමන්ට් එක හදන්නත්. you see ඒවටත් අපි දැන් ඔළුව ටික මං හිතන්නේ යොමු වෙන්න ඕනේ. එතකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගත්තොත් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගත්තොත් මේවා තමයි ඉස්සරහට තියෙන මං හිතන්නේ ජොබ්ස් තියෙන ඒරියාස්. ස්පීච් රෙකග්නිෂන් basically machine learning right robotics basic deep learning right natural language processing දැන් ඉන්නවා අපි කොහේ හරි තැනක ATM එකකට ගිහිල්ලා මොන හරි එකක් කිව්වොත් එමේ කටහඬ අඳුර ගන්න. කටහඬ අඳුරගෙන තමයි ඒකට අවශ්‍ය කරන දේවල් ටික කරන්නේ. ඒක කොහොමද කරන්නේ? ඒක කොහොම artificial intelligence අතුළු තමයි ඒ ටික සිද්ධ වෙන්නේ. ඒකට මම එකක් දෙකක් උදාහරණයක් දෙකක් මෙතනින් අරගෙන පෙන්නුවොත් එහෙම දැන් අපි මේක අරගෙන බලමු. right දැන් අපි කවුරුත් හිතන්නේ නැති එකක් මේක තියෙන chip එකක් right මේක තියෙන chip එකක් මේ chip එකට පුළුවන් සාමාන්‍ය මිනිස්සෙක් විදිහට කල්පනා කරලා හිතන දේවල් ස්ටෝර් කරගන්න
දැන් මේ chip එක හදපු මිනිස්සයා ගැන කල්පනා කරලා බලන්න. මේක කොහොමද කෙරුවේ? මේ අන්න ඒ වගේ තාක්ෂණ දැනුමක් දැන් තියෙනවා ලෝකෙ. Future, I see a new class of chip, one inspired by the human brain, unlocking new possibilities and making the world smarter and more connected. To me, this is the next evolution in artificial intelligence. With neuromorphic computing, we'll redefine what's possible. Self-learning neuromorphic chips will transform education, facial recognition, manufacturing, emergency services, smart cities. It's already here. නිකන් කල්පනා කරලා බලන්න chip එකකට පුළුවන් අපි වගේ සාමාන්‍ය විදියට කල්පනා කරලා අලුත් දේවල් ඒක ඇතුලේ ස්ටෝර් කරගන්න. right? ඒක ඇතුලේ ස්ටෝර් කරගන්න. මේකත් ඒ වගේ එකක්. මේක අරගෙන බලන්න. දැන් අපි හැමෝම දන්න කාරණාවක් තමයි ලෝකේ ඉන්න මං හිතන්නේ මීමැස්සෝ එන්න අඩු වෙලා යනවා. තාක්ෂණයේ එච්චර මේ වෙලා තියෙනවා ඉවුණු වෙලා තියෙනවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පාවිච්චි කරලා බීස් ලව දැන් හදලා තියෙනවා. එතකොට දැන් කොහෙද තියෙන්නේ මේව හදන කෙනාට තමයි ජොබ් එක තියෙන්නේ. 5 years ago, these fields were a barren wasteland. Honeybee colonies were collapsing, and pollination had all but stopped. But all of this has changed now, because bees are back. But wait, what is this? You might think these are ordinary bees, but let us take a closer look. These little marvels of advanced robotics are second generation new bees. Far superior to the nature counterparts, they have been successfully implemented all over the world. Completely solar powered, a newbie requires very little downtime to recharge. Using real-time triangulation technology, each newbie knows which part of the field has been pollinated, maximizing efficiency and yield. Unlike standard bees, newbies are fully equipped to fight their natural enemies. As soon as a predator approaches, the newbies are alerted, release a fast-acting insecticide, and neutralize the threat in a second. Nothing can harm them. Newbies do not tire, require minimum maintenance, and are produced for a fraction of the දැන් නිකන් කල්පනා කරලා බලන්න ඉස්සරහට යන ලෝකයේ ඉංජිනේරු තාක්ෂණය කරන කට්ටිය කල්පනා කරන්නේ මේ වගේ දේවල් ගැන. දැන් මේ වගේ දේවල් කල්පනා කරන්න දැන් කාලෙත් ශනහන්ද මම කියලා දෙන්නම් මේ වගේ දේවල් කල්පනා කරන්න අවශ්‍ය කරන්නේ කොයි වගේ දේවල්ද කියලා. right? දැන් මේ newbies robotic pollinator ගැන කතා කරලා කිව්වා. මොකද මේක නැත්තම් ආහාර මේවා ඉස්සරහට සුරක්ෂිතතාවය නැතුව යන. right? එතකොට මට මෙන්න මේක තමයි අපි දැනගන්න ඕනේ. අපි දැන් ගොඩාක් වෙලාවට අපි කතා කරනවා ඉස්සරහට අවශ්‍ය වෙන ඉංජිනේරු තාක්ෂණ ශිල්පය මොනවද තියෙන්නේ කියලා. ඒ වුණාට අපි ඒවට බොහොම ඉක්මනට හැඩ ගැහෙන්නේ. right? මම හිතන විදිහට මෙතන ඉන්නවා දැන් මම හිතන උසස් පෙළ ඉගෙන ගන්න ළමයි එහෙම. මට හිතන විදිහට මේ අලුත් තාක්ෂණයත් එක්ක ඉස්සරහට ලෝකෙට යන්න ඕන කරන කාරණා තියෙනවා 4. ඒ කාරණා 4 තමයි මෙතන තියෙන්නේ. එකක් තමයි critical thinking. ඉස්සර වගේ අපි මොකද්ද කරන්නේ පොතපතේ පාඩමෙන් එතනින් ඉවරයි. පොතපතේ පාඩමෙන් එහා යන්නේ. ඇයි මේක වෙන්නේ? මොකටද මේක කරන්නේ? අන්න ඒ තාක්ෂණ ශිල්පී ඉගෙන ගන්න ඕනේ. ඕක ඉස්සරහට එන්ජිනියරු විද්‍යාව හදාරනවා නම් ක්‍රිටිකල් තින්කින් කියන ඇබිලිටි එක තියෙන්න ඕනේ. ඒක තමයි ඒක තියෙන්න ඕනේ. කොමියුනිකේෂන් කියන්නේ කතා බහ කළ මොකද ඒකට හේතුව අපි දැන් ඉස්සර වගේ කරන්නේ මෙකැනිකල් සිවිල් ඉලෙක්ට්‍රිකල් නෙමෙයි. ඔක්කොම মালටි ඩිසිප්ලිනරි. හැමෝත් එක්කම එකතු වෙලා සම්බන්ධ වෙලා කරන ඒවා තමයි තියෙන්නේ. right? දැන් අර ඉස්සර එකක් ගත්තොත් එහෙම ඇත්තම කල්පනා කරලා බලුවොත් B එක ගත්තොත් ඒකේ මොකද්ද තියෙන්නේ මෙකැනිකල් එකක් තියෙන්නේ but actual operation එක මොකද්ද? actual operation එක ඔක්කොම electrical ඒ වුණාට එයා ඒ එක්කනා ඒ තියෙන B අර ගහෙන් මේ ගහට යන්නේ මොකද්ද? artificial intelligence use කරලා. ඒක software. you see ඒව ඔක්කොම එකතු වුණාම තමයි ඒ වැඩේ වෙන්නේ. ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර කියලා house එකක් හදනවා නම් ගයක් සිවිල් දෙන ගත්තොත් ඇති. දැන් බෑ. මේකේ අනිත් එක තමයි මම හිතන විදිහට එන්ජිනියරින් විද්‍යාවක අලුත් ශිල්ප හදාරන්න අවශ්‍ය කරන බොහෝම වැදගත් දෙයක් තමයි ක්‍රියේටිවිටි කියන එක.
අපි ගාව ක්‍රියේටිවිටි තියෙනවනම් ඊළඟ මේ අනිත් ඔක්කොම ටික කරගන්න පුළුවන්. ක්‍රියේටිවිටි ක්‍රිටිකල් තින්කින් කියන දෙක අපි ඇක්චුලි හදාගත්තේ මේ ඉස්සරහට එන ඉන්ඩස්ට්‍රි 4 එකේ තියෙන ජොබ් මාකට් එක අපිට ඒක අල්ල ගන්නවා කියන එක ලොකු දෙයක් නෙමෙයි. එහෙනම් ඒ ටික මතක තියාගන්න. ගොඩාක් ඒවා ගිහිල්ලා ඉන්ටර්නෙට් එකේ හොයලා බලන්න පුළුවන් ඉදිරි අනාගතයේදී තාක්ෂණය කොයි විදිහට දියුණුලා තියෙන්නේ ඒ තාක්ෂණයෙන් ඇතිවෙන ඒ තාක්ෂණය මගින් ඇති ජොබ්ස් මොනවද ඒ ජොබ්ස් වලට අපි කොහොමද ෆිට වෙන්න ඕනේ කියන එක තමයි මම මේ ටික වෙලාවෙදී මට ඕන උනේ කියන්නේ. බොහොම ස්තුතියි. Thank you. ශූලාන්ත සර් අපි ප්‍රශ්න වගේක් තියෙනවා මම හිතන්නේ අපිට එකතු වෙච්ච ප්‍රොෆෙසර්ස්ලා දෙන්නට යොමු කරපු අපි බලමු ලෙහාන් අපි අහලා තිනවා please tell about machine learning course details in Sri Lanka කියලා. මට ප්‍රශ්න අහුන්නේ නැහැ. මොකද machine learning course? Please tell about machine learning course details in Sri Lanka කියලා. වෙලා තියෙන මොකක් machine learning courses තියෙනවා අපිට එකින් එක කියන්න අමාරුයි. but ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා සර්ච් කරුවොත් එහෙම courses මොනවද කියලා ගොඩක් දැන් වෙලා තියෙන අර ඉස්සර වගේ මෙහි ඇතුලේ තියෙන courses ගැන කල්පනා කරන්න විතරක් එපා. දැන් වෙලා තියෙන අපේ ලංකාව පිටරටවල් එක්ක හයි වෙලා තියෙන කනෙක්ට් වෙලා තියෙන. ඕගලන්ට ගිහිල්ලා තව රටක කෝස් එකක් ගන්නත් පුළුවන්. ඒ රටවල් වලින් අරගන්න කෝස් එකටත් ඒගොල්ලන් සල්ලි ගෙවලා හරි සල්ලි නොගෙවා හරි සර්ටිෆිකේට් එක. යන්න ඉස්සෙල්ල ගැන විතරක් හිතන්න එපා. Minsadi අපෙන් අහලා තිනවා what are the future opportunities for engineering as a career? What are the benefits of choosing this path? And what are the branches of engineering field? Please explain. I think I have explained within that 15-20 minutes in my speech the different things that you're going to have in this industry for. I think it's basically going in from like knowledge into things that are data set, right? So, and then also you're going to see in the future, as you go along and see in the future, you won't be having these electrical, civil, mechanical things being actually differentiated. It is only the thought. You need to know how to problem. If you have a problem, you need to be able to address that and you need to be able to problem solve, right? That's what I think that is what engineering is going to be somewhere in the future. Hi. Next we have another question from Lehan. Please tell about machine learning programming coding course details in Sri Lanka. I think I did answer that a little while back, right? You have to go and Kaumadi has a question. Kaumadi, you can ask your question now since you haven't sent it to us on the chat. Or you can type it. I want to ask how the other countries was improved than us. I want to know it. How they? Okay, so I think okay, that's a little hard question to answer. I understand, but I think, I mean, as I told you, if you want to go with what is happening in the future, right? It has to come from inside. I mean, අපි හැමතිස්සෙම බලන්න මොකද්ද දැන් තියෙන දේවල් ඉගෙන ගන්න තමයි බලන්නේ. ඉතින් එහාට යාම ගැන හැමතිස්සෙම හොයලා බලන්න. පාර යනකොටත් කල්පනා කරලා බලන්න ඇයි අරක වෙන්නේ. අන්න ඒ වගේ කල්පනා කරන්න පුරුදු වෙන කට්ටියක් ඉන්න you will be able to go forward. See, all those people in the other parts of the countries, other part of the world, all they do in the education is not exams. Right? All what they do is they're thinking, what is this going to be? You know, basically, how can I improve this to something else? Right? So every day, that's what they're actually thinking. So they little by little improve. So I think you need to inculcate that particular technique in you, right? And you will be successful. Okay, sir. Thank you. දින්තරු අහලා තියෙනවා මේ වීඩියෝ එක දාන YouTube channel එක මොකක්ද කියලා අපේ ගම්මැද්ද YouTube channel එක ඔස්සේ තමයි මේ link එකේ අදාළ වීඩියෝ එක අපි upload කරන්නේ Facebook page එකෙත් ඔයාලට මේක ආයෙ බලන්න පුළුවන්. බුද්ධික is saying other countries already started construction 4.0 but we're still lagging behind. Any initiatives taken to tackle it? And don't you think that the local education system needs to be updated?
The answer to all of those would be probably, I think, yes. Yes is the answer, but I think there are lots of there are lots of IT companies in Sri Lanka who have already started on these things. For example, the car that you saw, right? Basically, Vega. It's a brand new innovation, new thinking. They have engineers who are basically, right, local engineers who are working on it. Isn't that really good? So there are starts. I mean, people have started on those things, right? So it's just that you have to consciously make sure that you have a critical mass of basic such people, right? I mean, it's going to come. It's going to come in the future. Okay, I think these are the last 2 to 3 minutes that we have allocated for the questions. Ishan has a question. Can robots help to our farming other than football competition? That's not a very clear question. So, yes, Rashid Pereira, sir, how about the King Ravana technology? I think that's good. We're gonna move forward from there, right? So excuse me. There is also another question. Can you tell us sites to see latest research and new insights of future technology? Excuse me. So how about the Ravana technology? Can you explain it to me? Probably I might not be the good person to do that. What do you think about that? I think Hemanga has another question. So here is your chance. Excuse me, sir. Sir, can you hear me? Yeah, we can hear you. Sir, the thing is this. So you talked about artificial intelligence and sustainability and all of that, but there are a few questions that come to my mind. Thinking of artificial intelligence, since technology is kind of evolving, and artificial intelligence is getting smarter and smarter. Eventually, will it not reach sentience? As in, will it become as natural as a human? A robot can become as natural as a human, right? Eventually. Yes, that's what I was telling you about. There is but sir, then if you are dealing with sentient technology, don't you think there are certain ethics that are in place, dealing with the robots and all that, and then and how can we circumvent those ethics, and how can we effectively manipulate the technology in regards to ethics and the social norms and all that, and how can we attain a sustainable but also cost-effective way to move forward? I think those are being actually looked now after designing. For example, Intel is the one who came up with that chip, right? They are already looking at the ethics of using it and how it is used, things like that. See, the thing is, once the technology is there in place, they will start to look at these things, right? So eventually it will be there. Okay, sir, one last question. Sir, you talked about replacing natural phenomenon with artificial phenomenon, like the bees you showed us. Right. Sir, I have a question. So, regarding the artificial phenomenon, don't you think that certain programming errors or certain misconceptions regarding the human mindset could lead to certain natural disasters in the natural environment? Say, just take the bees, for example. There are a million things that we don't know about bees, sir. Yeah, you're right. There are a million things that can happen with a natural bee rather than an artificial bee. So how can we circumvent that problem? The thing is, the thing is, to answer that question, we don't know, right? But I think the problem started because the humans actually destroyed the bees. So I think the natural one would have been the best. It is just that because we have taken all these measures of putting all stuff into the outside environment, and the bees were destroyed, right? Then we have an alternative, right? Because if you actually don't have that alternative, we don't have food. Of course there are. So this is why you need smarter and smarter people, engineers, who are going to look at all of these options,
of how things are going to work, and the different options that they can have, right? So all those things are going to evolve as things happen. I'd like to thank Professor Samanthi Lakasiri and Professor Chulata Kulasekar for taking the time to join us. And we really appreciate all that you have shared with us. And I'm sure everyone who joined us got the best out of the time they've spent as well. Behavin මස්තුතිවන්ත වෙනවා අපිත් සමග එකතු වුණ ඔබ දෙපළට මම හිතනවා අද අපිත් එක්ක එකතු වෙච්ච හැමෝටම ගොඩක් ලොකු දෙයක් තියෙන්න ඇති කියලා මේ අද දවසේ මේ වෙබිනාර් එක ඉගෙන ගන්න. ඉතින් අද දවසට මෙහෙම අපි සමුගතට ලබන සතියේත් පුළුවන් ඇත්තටම මාර්තු 3 වෙනිදා අපේ ඊළඟ වෙබිනාර් එක තියෙනවා ටෙක් බස් ශ්‍රී ලංකා ටෙක් බස් SL වෙබිනාර් සීරීස් එකේ ඊළඟ වෙබිනාර් එක තියෙනවා මාර්තු 3 වෙනිදා අද වගේම හවස 3 සිට 4 දක්වා සිංහල මාධ්‍යයේ Zoom ඔස්සේ මාර්තු 3 වෙනිදා වෙබිනාර් එකට අපිත් එක්ක එකතු වෙනවා ආචාර්ය ශාන්ත යාපා ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ෂ සහිත ස්ලිට් ව්‍යාපාරික පාසල ස්ලිට් බිස්නස් ස්කූල් එකේ ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මාර්තු 3 වෙනිදා වෙබිනාර් එකට ජොයින් වෙන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් කියන්න මේ වගේ ගොඩක් දේවල් ඉගෙන ගන්න අවස්ථාවක් තමයි මේ ස්ලිට් බස් SL වෙබිනාර් එක. ඉතින් ආයෙත් මතක් කරන්න කැමතියි මේ ලින්ක් එක YouTube එක අපේ ගම්මැද YouTube page එකේ අපේ ගම්මැද Facebook page එකේ share වෙනවා. ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක share කරගන්නත් පුළුවන්. ඔයගොල්ලෝගේ personal profiles වල share කරගෙන මේ දැනුම හැමෝත් එක්කම බෙදා ගන්න කියලා අපි ඉන්නවා. ඉතින් බොහොම ස්තුතියි හැමෝටම එකතු වුණාට. දැන් අද දවසට මේ වෙබිනාර් එක අපි end කරමු. Thank you so much for joining to all of you. This link will be shared on our Facebook pages and on our YouTube page, that is Gammadda. And you can also share it across with your friends and family and everyone who you want to share all of this knowledge with. Feel free to do so. And join us again on our next webinar that will be held on the 3rd of March. Where you can share more ideas and get a lot of knowledge through this webinar series. So I'm hoping that you will join for the next one as well. Thank you so much and hope you have a great evening. නව තාක්ෂණය පිළිබඳ Zoom වැඩමුළු මාලාව